හෙයා එකට දැන් යූස් කරන්නේ. මේක මාර හොඳයි. ඒ කියන්නේ දැන් අපේ හෙයා එකට ඔයිල් ට්‍රීට්මන්ට් එකක් කරත් ඒ හැම දේත් එක්කම අපි ඔළුවට දාන ෂැම්පූ එකටත් ප්‍රධාන තැනක් හිමි වෙනවා. චාෝ ඇන්ජල්ස්, ඇන්ජල්ස් ටච් මගේ චැනල් එකට ඔන්න ඔයාලව අදත් ආදරෙන් පිළිගන්නවා. මම රශ්මි. අද ආවේ ගොඩක් කට්ටිය රික්වෙස්ට් කරලා තිබ්බ වීඩියෝ එකක්. ඒ කියන්නේ මම අර කොණ්ඩයට දාන්න පුළුවන් හෙයා ෂැම්පූ ගැන කතා කරාට පස්සේ ගොඩක් අය රික්වෙස්ට් කරලා තිබුණා. මම දාන ෂැම්පූ එක මොකක්ද? මගේ හෙයා කෙයාර් රූටීන් එක මොකක්ද? අක්කා කොහොමද දැන් දන්නවනේ මට ගොඩක් දිගට තිබ්බ හෙයා එකක් තිබුණා. ඊට පස්සේ අර හෝමෝන් ඉම්බැලන්ස් එකත් එක්ක මගේ කොණ්ඩේ සෑහෙන්න ගියා. ඉතින් බලන්න මේ දැන් මේ පල්ලෙහා හරිය කොණ්ඩේ අඩුයි. ඒ අර ඒ කාලේ කොණ්ඩේ දැන් මේ මගේ උඩින් හොඳට වොලියුම් වෙලා තියෙන. ඇත්තටම දැන් මගේ කොණ්ඩේ නාන වෙලාවට විතරක් ගස් 10ක් විතර හැලෙනවා. ඒ නැතුව දැන් මගේ කොණ්ඩේ යන්නේ නැහැ. ඒ මේ බලන්න මේ මං කොණ්ඩෙට කරන සාත්තු සත්කාරත් එක්ක. ඉතින් හෙයා එකට කරන සාත්තු සත්කාරවල ගැන කියනකොට කොණ්ඩේ යන්නේ නෑ. මේ පල්ලෙහායින් තියෙන මේ ආපු කෙස් ආපු කොණ්ඩේ. කොණ්ඩෙට කරන සාත්තු සත්කාර ගැන කියනකොට ඇත්තටම කියන්න ඕන පළවෙනිම තැන දෙන්න ඕන මගේ ෂැම්පූ එකට. ඒ කිව්වේ මේ ඇත්තටම ඩැන්ඩ්‍රොෆ් තිබුණා මගේ හෙයා එකේ. හෙයා එක විනාශ වෙන්න පුළුවන් උපරිමයටම කොණ්ඩේ විනාශ වෙලා ගියා මගේ. දන්නේ නෑ හේතුවක්. නමුත් ගොඩාක් ටෙස්ට් ඒවා මේවා කරා. ඉතින් ඇත්තටම අවසාන නිගමනය වුණේ හෝමෝන් ඉම්බැලන්ස් එකක් තමයි. හරි. ඒ ගැන අවශ්‍ය නෑ. අපි යන් වීඩියෝ එකට. මේ තියෙන්නේ මම මෙහි පාවිච්චි කරන ෂැම්පූ එක. ඉතින් ඔයාලා දන්නවා මම කලින් පාවිච්චි කරේ ගානියර්. නමුත් පස්සේ පස්සේ මට ඒ ප්‍රොඩක්ට් එකටත් සෑහෙන කොණ්ඩේ ගියා. ඉතින් මේක තමයි මම මගේ හෙයා එකට දැන් යූස් කරන්නේ. මේක මාර හොඳයි. ඒ කියන්නේ දැන් අපේ හෙයා එකට ඔයිල් ට්‍රීට්මන්ට් එකක් කරත් ඒ හැම දේත් එක්කම අපි ඔළුවට දාන ෂැම්පූ එකටත් ප්‍රධාන තැනක් හිමි වෙනවා. ඉතින් ඇත්තටම මේක ඇති. ඒ වගේම මේකේ තියෙන්නේ ඉලුමිනාන්තේ පෙර් කපෙලි නොර්මාලි කියලා. ඉතින් මගේ කොණ්ඩේ සාමාන්‍ය හමක් හින්දා තමයි මම මේක පාවිච්චි කරන්නේ. එහෙම නැත්නම් ඔන්න කර්ලි හෙයා එකට, ඩැමේජ් හෙයා එකට ඒ විදියට හෙයා ටයිප්ස් අනුවත් මේ ප්‍රොඩක්ට් එක අපිට මිලදී ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම ගොඩක් හොඳයි පළවෙනි පාරෙන්ම. දැන් අපි හිතමු ඩැන්ඩ්‍රොෆ් තියෙනවා කියලා. ඩැන්ඩ්‍රොෆ් තත්ත්වයත් 50% 60ක් විතර නැති කර ගැනීමේ හැකියාව තියෙනවා මේ ෂැම්පූ එකට. මේක ගොඩාක් හොඳයි, බෙස්ට්ම බෙස්ට් ප්‍රොඩක්ට් එකක්. ඉතින් ඒ වගේම මං කියන්න කැමති මේකට කොණ්ඩෙත් ඉක්මනින්ම කොණ්ඩේ ඉක්මනින්ම හැදෙනවා කිව්වොත් ඒත් හරි හොඳ පෝෂණයක් කොණ්ඩෙට හම්බ වෙනවා. ඉතින් ඔයාලට මේ ප්‍රොඩක්ට් එක ගන්න මං දැන් දන්නවා ඊළඟට අහන්නේ අක්කේ මේක ලංකාවේ ගන්න තියේද එහෙම කියලානේ. ඉතින් ඇත්තටම මං දන්නේ නෑ මේ ප්‍රොඩක්ට් එක මේ වෙනකොට ලංකාවේ තියෙනවද කියලා. අනිත් කාරණාව තමයි ලංකාවේ තිබ්බත් අපිට ඔරිජිනල් ප්‍රොඩක්ට් එක හොයාගන්න හරි අමාරුයි. ඒ ගැන කියන්න ඕන මමත් අවුරුදු දෙකකට කිට්ටු වෙන ලංකාවේ ඉඳලා ආපු හින්දා ගොඩක් ප්‍රොඩක්ට්ස් ෆේක් ඒවට මමත් රැවටුණා. ඉතින් හරි ප්‍රොඩක්ට් එකක් ලංකාවේ ඇතුළේදී අපිට අරගන්න හරිම අපහසුයි. ඒ කියන්නේ අපි සමහරක් වෙලාවට ඔරිජිනල් ප්‍රොඩක්ට් එකටත් වඩා මුදලක් දුන්නත් අපිට හම්බ වෙන්නේ ෆේක් ප්‍රොඩක්ට් එක. ඉතින් ඒ වගේ තැනක තමයි අද ප්‍රොඩක්ට් පැත්තෙන් මම දකින්නේ මට මගේ අදහස. ඉතින් ඒත් එක්කම මං ඔයාලට කියන්න කැමතියි මේක මං ඔයා ගොඩක් අය මට රික්වෙස්ට් කරලා තිබපු හින්දාමයි මං මේ දේ කරන්නේ. මේ මගේ ෂැම්පු එක. ඊට අමතරව මං පාවිච්චි කරනවා මේකප් කිකෝ බ්‍රෑන්ඩ් එකෙන්. කිකෝ. ප්‍රොඩක්ට්ස් මං යූස් කරන්නේ. ඊට පස්සේ මම නෙක්ස්ට් වීඩියෝ එකෙන් ගේන්නම් මගේ ෆේස් ක්‍රීම් එක ගැනත් අප්ඩේට් ඔයාලත් එක්ක ෂෙයා කරගන්නම්. මං දාන ෆේස් ක්‍රීම් එක ගොඩාක් හොඳයි. ඔයාලා දන්නවා මං මගේ බොඩි ලෝෂන් එක විදියට යූස් කරන නිව් ප්‍රොඩක්ට්ස්. ඇත්තටම ඒවෙන් බෙස්ට් රිසල්ට්ස් මට තියෙනවා. මගේ හමට හොඳ මොයිස්චරයිස් එකක් තෙතමනයක් ලැබෙනවා. මේකෙනුත් මම මගේ කොණ්ඩෙට ගොඩාක් හොඳ, ඇත්තටම කොණ්ඩෙටත් හොඳ මොයිස්චර් එකක් ලැබෙනවා. කොණ්ඩේ තෙතමනය රැකෙනවා මේ ෂැම්පු එකෙන්. ඔයාලා දන්නවා මම ඉන්නේ පිට රට හින්දා අපි ඉතින් නෑවයින් පස්සේ අනිවාර්යෙන්ම කොණ්ඩය බ්ලෝ ඩ්‍රයි කරනවා. ඒත් මගේ කොණ්ඩේ හොඳ හෙල්දි විදියට තියෙනවා. මේ හරිය නම් දැන් අර ගියපු කොණ්ඩේ දැන් මේ හරිය මගේ හොඳට වොලියුම් වෙලා කොණ්ඩේ ඇවිත් තියෙන්නේ. අනිත් කාරණාව තමයි මම හිතුවා කොණ්ඩේ ආපහු ලෙයර් කරන්න නැතුව ඉන්න. දැන් ලෙයර් කරාමත් අර කොණ්ඩේ එච්චර පිරිපුන් බවක් පේන්නේ නැහැනේ. ඉතින් මං හිතුවා ලෙයර් කරන්න නැතුව ආපහු මගේ කොණ්ඩය දිගටම වවනවා කියලා. හරි. දැන් යන් අපි වීඩියෝ එකට. ඔයාලට මේ ප්‍රොඩක්ට්ස් ඔන්න ඔයාලගේ ඉල්ලීම මතම ඔන්න මගෙන් මිලදී ගැනීමේ හැකියාව ඔයාලට තියෙනවා. මෙන්න මේ තියෙන WhatsApp number එක හරහා ඔයාලට පුළුවන් මාත් එක්ක මැසේජ් කරලා ඔයාලට අවශ්‍ය මම යූස් කරලා තියෙන මම හොඳයි කියන ඕනම ප්‍රොඩක්ට් එකක් මං හරහා මිලදී ගැනීමේ හැකියාව ඔන්න ඔයාට තියෙනවා. ඉතින් බය නැතුව ඔන්න අද වීඩියෝ එක බලන්න. ඉතින් ඔයාලට ලංකාවෙන් හොයාගන්න පුළුවන් නම් බලන්න try එකක් දීලා. මේක තමයි ෂැම්පු එක. මට නම් බෙස්ට් බෙස්ට් බෙස්ට්ම බෙස්ට් රිසල්ට්ස් හම්බෙච්ච ෂැම්පු එකක්. කොණ්ඩේ හොඳට මොයිස්චර් එක රැක දෙනවා. කොණ්ඩේ හොඳට පෝෂණය වෙනවා. කොණ්ඩේ හොඳට හෙල්දි වෙනවා. ඔයා ඔයිල් ට්‍රීට්මන්ට් එකක් නොකරත් මාර ඉෆෙක්ට් එකක් හම්බ වෙන්නේ මෙන්න මේකෙන් ඔයාගේ කොණ්ඩෙට. හරි. ඉතින් ඒක තමයි අද වීඩියෝ එක. ඔයාලට පුළුවන් මේ තිරේ දිස්වෙන WhatsApp number එක හරහා මාත් එක්ක සම්බන්ධ වෙලා ඔයාට අවශ්‍ය බියුටි ප්‍රොඩක්ට්ස් පර්චේස් කරගන්න මං හරහා. හරි. ඒ මට කියලා පර්චේස් කරගන්න. හරි. එහෙනම් ආයි ඊළඟ නෙක්ස්ට් වීඩියෝ එකෙන් ගේන්නම් ආපහු ස්කින් එක හෙල්දි කරගන්න මම ශරීරය අභ්‍යන්තරයට ගන්නේ මොනවද කියලා. එහෙනම් එන්ජි ඉක්මනින්ම ලස්සන වීඩියෝ එකකින් එන්නම්. ගිහින් එන්නම්..